සුබ දවසක් මිත්‍රවරුනි, අපගේ නාලිකාවට සාදරයෙන් පිළිගනිමි. අද අපි ඕස්ට්‍රේලියාව පිළිබඳව ඔබේ මනස අවුල් කරන ආකර්ෂණීය කරුණු 10ක් වෙත කිමිදෙමු. ඔබ සංචාරකයෙකු, ඉතිහාස ලෝලියෙකු හෝ හුදෙක් කුතුහලයෙන් සිටියත් ඔබට මෙය මගහැරීමට අවශ්‍ය නොවනු ඇත. අපි ආරම්භ කරමු. ඕස්ට්‍රේලියාව හයවන විශාලතම රටය. ඕස්ට්‍රේලියාව ලෝකයේ හයවන විශාලතම රට බව ඔබ දැන සිටියාද? වර්ග කිලෝමීටර් මිලියන 7.7ක් පමණ ආවරණය වන එය මහද්වීපයක එක්සත් ජනපදය තරම් විශාල නමුත් ඉතා කුඩා ජනගහනයක් ඇත. මිලියන 26ක් පමණ ජනතාවක්. අංක 2. පැරණිම කණ්ඩු සංස්කෘතියේ නිවහනයි. ඕස්ට්‍රේලියාව ලෝකයේ පැරණිතම අඛණ්ඩ සංස්කෘතියේ නිවහනයි. ආදිවාසී ඕස්ට්‍රේලියානුවන් වසර 6500කට වැඩි කාලයක් මෙහි පැවතී ඇති අතර මොවුන් පෘථිවියේ පැරණි සංස්කෘතීන්ගෙන් එකක් බවට පත් කරයි. අංක 3. මහා බාධක පරය ස්වාභාවික පුදුමයක්. ඕස්ට්‍රේලියාවේ මහා බාධක පරය ලොව විශාලතම කොරල් පර පද්ධතිය වන අතර එය කිලෝමීටර් 2300කට වඩා විහිදේ. එය අභ්‍යවකාශයේ සිට දැකිය හැකි තරම් දැනුම්කරුයි. මෙම ස්වාභාවික පුදුමය සාගර විශේෂ දහස් ගණනකට නිවහන වන අතර සෑම වසරකම මිලියන ගණන් අමුත්තන් ආකර්ෂණය. අංක 4. ඕස්ට්‍රේලියාවේ මිනිසුන්ට වඩා කැංගරුවන් වැඩිය. විශ්වාස කළත් නැතත් ඕස්ට්‍රේලියාවේ මිනිසුන්ට වඩා කැංගරුවන් වැඩිය. මිනිසුන් මිලියන 26කට සාපේක්ෂව ඇස්තමේන්තු ගත කර ඇති කැංගරුවන් මිලියන 50ක් පමණ සිටී. අංක 5. මෙහි ජීවත් වන මාරාන්තික සතුන්. ඕස්ට්‍රේලියාව එහි මාරාන්තික වන ජීවීන් සඳහා ප්‍රසිද්ධය. සාගරයේ වඩාත්ම විෂ සහිත ජීවීන්ගෙන් එකක් වන පෙට්ටි ජෙලිෆිෂ් සිට ලුණු වතුර කිඹුලා සහ මාරාන්තික කුනීල වෙබ් මකුළුවා දක්වා ඩවුන් අන්ඩර් ගොඩබිම ලෝකයේ භයානකම සතුන් කිහිප දෙනෙකුගේ නිවහනයි. අංක 6. එය මහද්වීපයක්ද වන එකම රටයි. වෙනත් ඕනෑම රටක මෙන් නොව ඕස්ට්‍රේලියාව රටක් සහ මහද්වීපයක් යන දෙකම වේ. එය මහද්වීප හතෙන් කුඩාම එක වේ. නමුත් එය සම්පූර්ණයෙන්ම තමන්ගේම ජාතියක් වන අතර එය ලෝකයේ අද්විතීය කරයි. අංක 8. ඕස්ට්‍රේලියාවට දිගම ඍජු මාර්ගය ඇත. ඕස්ට්‍රේලියාවේ වියත බෙදීම තරමක් ත්‍රාසදායක විය හැක. බටහිර ඕස්ට්‍රේලියාවේ ඇයර් අධිවේගී මාර්ගය ලොව දිගම ඍජු මාර්ගය ඇත. එක හැරීමක් නොමැතිව ඇදහිය නොහැකි තරම් දුර කිලෝමීටර් 146.6ක් විහිදේ. අංක 8. ඕස්ට්‍රේලියාවේ රෝස පැහැති විල් ඇත. ඔව්, ඔබ එය අසා ඇත. ඕස්ට්‍රේලියාවේ රෝස පැහැති විල් තිබේ. හිලියර් විල සහ හාට් කලපුව රතු වර්ණයක් නිපදවන ඇල්ගි නිසා ඇතිවන දීප්තිමත් රෝස පැහැයට ප්‍රසිද්ධය. අද වීඩියෝව සඳහා එපමණයි. ඕස්ට්‍රේලියාව පිළිබඳව මෙම ඇදහිය නොහැකි කරුණු ඔබ රස වින්දා යැයි අපි බලාපොරොත්තු වෙමු. ඔබ වඩාත්ම පුදුමයට පත් කළේ කුමන එකද? පහත අදහස් දැක්වීමේදී අපට දන්වන්න. තවත් විස්මිත අන්තර්ගතයන් සඳහා කැමති වීමට, බෙදා ගැනීමට සහ දායක වීමට අමතක නොකරන්න. ඊළඟ වීඩියෝවෙන් හමු වනතුරු සුබ දවසක් සියලු දෙනාටම.